හරි සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. ඔන්න අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එක ඇවිල්ලා රයිස් කුකර් එකේ වැඩ කරන ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් මම මෙතනදී ඔයාලට පෙන්වන්නේ රයිස් කුකර් එකක් වැඩ කරන්නේ නැති තවත් එක හේතුවක් ගැන. එහෙනම් අපි බලමු මොකක්ද මේ රයිස් කුකර් එකට වෙලා තියෙන ප්‍රශ්නේ කියලා. හරි එහෙනම් මම රයිස් කුකර් එකට සැපයීමක් දෙන්න යන්නේ. දැන් මේ විදිහට ඔයාලට පේනවා ඇති රයිස් කුකර් එකේ සොකට් එකට සැපයීම වයරය හයි කරලා ඉවරලා මම මෙතන ස්විච් එක දානවා. දැම්මට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනදී හරිනම් රයිස් කුකර් එකේ වෝම් ස්ටේට් එකේ කහ පාට ලයිට් එක පත්තු වෙන්න ඕන. නමුත් මෙතනදී වෝම් ලයිට් එක පත්තු වෙන්නේ නැහැ. හරි. අපි බලමු මෙන්න මේ කුකින් ස්ටේට් එකට දාලා රතු පාට ලයිට් එක හරි පත්තු වෙනවද කියලා. නෑ. කුකින් ස්ටේට් එකේ රතු පාට ලයිට් එකක් පත්තු වෙන්නේ නැහැ. මම මේක පොඩ්ඩක් වෙලා මේ ස්විච් එක පහත් කරන් ඉන්නවා. පහත් කරන් ඉඳලා අතාරිනවා. ඊට පස්සේ අපි මෙතන ස්විච් එක ඔෆ් කරලා මෙතන සැපින් වයරත් ගලව ගන්නවා. ගලවගෙන මේ දඟරයට අත තියලා බලනවා රත් වෙලාද කියලා. දඟරේ රත් වෙලත් නැහැ. ඒ කියන්නේ මේ රයිස් කුකර් එකට සැපීම එන්නේ නැහැ. කියන්නේ කරන්ට් එක එන්නේ නැහැ. හරි. එතකොට මේ වගේ දෝෂයක් රයිස් කුකර් එකක එන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේ දෝෂය निराකරණය කරන්න. මුලින්ම අපි මේ වගේ දෝෂයක් ආවම දඩස් ගාලා රයිස් කුකර් එක අරගෙන ඉවරලා ගලවන්න යන්නේ නැහැ. එතකොට මෙතනදී විශ්ලේෂණය කරන්න ඕන කොටස් දෙකක් තියෙනවා. ඒකෙන් පළවෙනි එක තමයි මෙන්න මේ සොකට් එකෙන් මේ පැත්ත, ඒ කියන්නේ රයිස් කුකර් එකේ පැත්ත. ඊළඟ එක තමයි මෙන්න මේ සොකට් එකෙන් එහා පැත්ත, ඒ කියන්නේ සැපයුම එන පැත්ත. ඉතින් මේ දෙකෙන් අපි මුලින්ම විශ්ලේෂණය කරන්නේ මෙන්න මේ සැපයුම එන පැත්ත, ඒ කියන්නේ කරන්ට් එක එන පැත්ත. ඊට පස්සේ තමයි අපි රයිස් කුකර් එකට යන්නේ. ඉතින් අපි මුලින්ම බලන්න ඕන මෙන්න මේ කෙවෙනියට කරන්ට් එක එනවද කියලා. ඔව් මෙතනදී රතු පාට ලයිට් එකක් පත් වෙනවා, ඒ කියන්නේ කරන්ට් එක එනවා. හරි. කෙවෙනියටත් කරන්ට් එක එනවා නම් අපිට සිද්ධ වෙනවා මෙන්න මේ සැපයුම් වයරය ඊළඟට පරීක්ෂා කරන්න. මේ සැපයුම් වයරය දෝෂ සහිතද නැද්ද කියලා පරීක්ෂා කරන්න පුළුවන් අපිට මල්ටිමීටරේ උපයෝගී කරගෙන. හරි. ඒත් එක්ක මම ඔයාලට තවත් විශේෂ දෙයක් මෙතනදී මතක් කරන්න. මෙන්න මේ වගේ රත් වෙන උපකරණයකට, ඒ කියන්නේ ධාරාව වැඩියෙන් ගන්න ක්ෂමතාවය වැඩියෙන් තියෙන උපකරණයකට කවදාවත් මෙන්න මේ වගේ 5 ඇම්පියර් මල්ටි ප්ලග් සොකට් එක පාවිච්චි කරන්න යන්න එපා. මම ඇයි කියලා මේ වීඩියෝ එක අවසානයේදී ඔයාලට කියන්න. එහෙනම් අපි බලමු මුලින්ම මෙන්න මේ පවර් කෝඩ් එක සැපයුම් වයරය පරීක්ෂා කරලා ඒක දෝෂ සහිතද නැද්ද කියලා. හරි. එහෙනම් අපි මල්ටිමීටරය අරගෙන ඉවරලා සැපයුම් වයරය පරීක්ෂා කරලා බලමු. මම මේ කන්ටිනියුටි මෝඩ් එකට දාලාගෙන තියෙන්නේ. දැන් අපි මේ කරන්න යන්නේ මේ සැපයුම් වයරේ earth neutral phase කියන වයර් තුන එකින් එක පරීක්ෂා කරන්න යන්නේ. දැන් එක වයර් එකක් වැඩ කරන්නේ නැහැ. මෙතන earth එක වැඩ කරනවා. මේ පැත්තෙන් නිව්ටල් කියන වයර් එක වැඩ කරනවා. එතකොට මේ ෆේස් වයර් එක විතරයි වැඩ කරන්නේ නැත්තේ. ෆේස් වයර් එක විතරයි වැඩ කරන්නේ නැත්තේ. අපි බලමු මේ ෆේස් වයර් එක විතරක් වැඩ කරන්නේ නැති හේතුව මොකක්ද කියලා. ඔයාලා මේ සැපින් වයරේ මෙන්න මේ ප්ලග් එක තියෙන පැත්ත, මේ ප්ලග් টොප් එක තියෙන පැත්ත පොඩ්ඩක් පරීක්ෂාකාරීව බැලුවොත් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන
ෆියුස් එකක් අන්තර්ගත කරලා තියෙනවා. අපිට පුළුවන් මේ ෆියුස් එක ගලවන්න මෙන්න මේ වගේ පැතලි ස්ක්‍රූ පුණියනක් ආධාරයෙන් මේ විදිහට ගලවන්න පුළුවන්. මේ ගැලෙවුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ෆියුස් එක. ඉතින් මේ ෆියුස් එක බොහෝ දුරට සම්බන්ධ වෙලා තියෙන්නේ ෆේස් වයර් එකට. ඉතින් අපිට බලන්න පුළුවන් මේ දැන් මේ ෆේස් වයර් එකනේ වැඩ කරන්නේ නැත්තේ. ෆේස් වයර් එක වැඩ කරන්නේ නැත්තේ මෙන්න මේ ෆියුස් එක ගිහිලා තියෙනවා නම් ෆියුස් එක පිච්චිලා තියෙනවා නම් මේ ෆේස් වයර් එක වැඩ කරන්නේ නැහැ. අපි බලමු මේ ෆියුස් එක විල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් 13 ඇම්පියර් 13ක ෆියුස් එකක් තමයි මේ ප්ලග් ටොප් එකට අන්තර්ගත කරලා තියෙන්නේ. ඉතින් මේ විලා එක එහෙම නැත්නම් ෆියුස් මල්ටිමීටරය ආධාරයෙන් පරීක්ෂා කරන ආකාරය ගැන මම වීඩියෝ කරලා තියෙනවා. එක වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක මෙන්න මේ උඩින් තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා බලන්න. අපිට පුළුවන් ඒකත් මෙන්න මේ කන්ටිනියුටි මෝඩ් එකට දාලා සැපයුමක් දෙන්න යන්නේ රයිස් කුකරේට. හරි අපි බලමු දැන් මේක රයිස් කුකර් එක වැඩද කියලා. ඔව් බලන්න ඔයාලට පේනවා ඉතින් වෝම් ස්ටේට් එක ලයිට් එක දැන් පත්තු වෙනවා. දැන් මම මෙතන මේ ස්විච් එක පල්ලෙහාට දාලා කුකින් ස්ටේට් එකට දානවා. ඔයාලට පේනවා ඉතින් කුකින් ස්ටේට් එකේ ලයිට් එකත් දැන් පත්තු වෙනවා. ඉතින් මේ වගේ දෝෂ එන්න පුළුවන්. ඉතින් අපිට කරන්න තියෙන්නේ ඉතින් ඒක ඉවසීමෙන් මොකක්ද මේ දෝෂය කියලා හොයාගන්න එක. හරි දැන් මම ඔයාලට කියන්නම් ඇයි මේ 5 ඇම්පියර් මල්ටිප්ලෙක්ස් සොකට් එක මේ වගේ රත් වෙන උපකරණ වලට එහෙම නැත්නම් ක්ෂමතාවය වැඩි උපකරණ වලට පාවිච්චි කරන්නේ නැත්තේ කියන එක ගැන. ඉතින් මේකට ප්‍රධානතම හේතුව තමයි මේ රත් වෙන උපකරණ වල මේ දඟරේ රත් වීමට වැඩි ධාරාවක් මේ කෙවණිය හරහා ඇදලා ගන්නවා. එතකොට සිද්ධ වෙන්නේ මෙන්න මේ මල්ටිප්ලෙක්ස් සොකට් එක උණු වෙලා දැවිලා යන එක තමයි මෙතනදි සිද්ධ වෙන්නේ. ඊට අමතරව ඔයාලගේ රයිස් කුකර් එකේ සැපයුම් වයරයත් මේ අවස්ථාවේදී දැවිලා යන්න ඉඩකඩ තියෙනවා. ඉතින් ඒක නිසා මම අනුමත කරනවා ඔයාලට 5 ඇම්පියර් නැතුව 13 ඇම්පියර් මේ වගේම 13 ඇම්පියර් මල්ටිප්ලෙක්ස් සොකට් එකක් පාවිච්චි කරන්න කියලා. හරි ඊළඟට ඔයාලා මගෙන්ම පෙරලා ප්‍රශ්න කරાવી. එතකොට ඇයි මම මේක පාවිච්චි කළා නේද කියලා. ඉතින් ඇත්තටම මේක හුබෙක් ඔයාලට කියලා දෙන්න ඕන නිසා තමයි මම මේ මල්ටිප්ලෙක්ස් සොකට් එක අරගෙන ඉවරලා මේක පෙන්නුවේ. හරි ඉතින් අද මම ඔයාලට කියලා දුන්න දේ ඉතින් පොඩි දෝෂයක්. හැබැයි ඉතින් ඔයාලා මේක නොදැන හිටියනම් ඇත්තටම මේක ඔයාලට ලොකු දෙයක් වෙන්නේ නැති
කොහොම නමුත් ඔයාලා දැන් මේ දේ ඉගෙන ගත්තා. මම බලාපොරොත්තු වෙනවා ඔයාලට මේ වීඩියෝ වැදගත් වෙන්න ඇති කියලා. හරි ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.